කොහොමද රුපියල ක්‍රමානුකූලව ශක්තිමත් කරන්නේ? ඒ තුල කොහොමද ඩොලරේ අගේ පහළට ගේන්නේ? ආනයන අපනයන අපි කොහොමද කොයි ආකාරයෙන්ද ගනුදෙනුව කරන්නේ? ඒ නිසා ඒ පැහැදිලි වැඩපිළිවෙලක් ඔස්සේ තමයි අද රට ගමන් කරන්නේ. දැන් අපි අවධානය යොමු කරන්න පුළුවන් තරම් අපේ රටේ අපනයන වැඩි කරන්න. ඒ අපනයන දීර්ඝ අවශ්‍ය නිෂ්පාදනයේ කර්මාන්ත ශක්තිමත් කරන්න එක පැත්තකින් වැඩපිළිවෙල දෙන්න ඕනේ. අනිත් පැත්තෙන් විශේෂයෙන්ම අනිත් පැත්තෙන් ගත්තාම අපි පුළුවන් තරම් පුහුණු ශ්‍රමිකයන් විදේශ රටවල් වලට යවන්න ඕන. දැන් ගොඩක් අය කියනවා මේකත් බාල්දු කරනවා. රට හැර යාම. නෝන්ඩි කරනවා. රට හැර යනවා. මේ රට රැකියාවල් වලට අද නෙමෙයි අවුරුදු ගණනාවකින් නම් අපේ රටේ ජනතාව ගියා. ඒ අයගේ ආර්ථිකය ශක්තිමත් කරගත්තා සේවය කරලා. ඒ වගේම අපේ රටට ඩොලර් එවලා ඒ රටේ යුතුයකමක් ඉටු කරා. මේ අය යන්නේ ජාතික යුතුයකමක් ඉටු කරන්න. ඒ අය ගිහිල්ලා එයාලගේ එක පැත්තකින් පෞල් ශක්තිමත් වෙනවා වගේම අනිත් පැත්තෙන් රටේ ජාතික ආර්ථිකය ශක්තිමත් වෙනවා. අපේ ඩොලර් සංචිත ශක්තිමත් වෙනවා. ඒවා බලාගෙන ඉන්න බෑ. ජනතා විමුක්ති පෙරමුණ කිව්වා එවන්න එපා ඩොලර්. එවන්න එපා ඩොලර්. මෙයාලා හොරා කනවා. අපි ඒව කොහොමද හොරා කන විදිහ කියන්නේ? කොහොමද මේ විදේශ විනිමය මේ රටට ගේන එහෙම නැත්නම් මේ විදේශ ශ්‍රමිකයෝ එවන මුදල ලංකා බැංකුවට එවපුවාම කොහොමද දේශපාලඥයා ඒක ගන්නෙ? එහෙම ගන්න බෑ. ඒවා හිතලු. ඒවා උපකල්පන. පේන්නේ නැති දේවල් කියලා විඥා කියනවා ජනතාවට. ඒ හින්දා ඒ ඩොලර් තියාගෙන හිටියා. දැන් මට කතා කරා ඊයේ මූලාශ්‍රාරුවේ මන්ත්‍රීතුමනි මට මගේ හිතවත් 3 දෙනෙක් කතා කරා. මම ගියා සාන්ත මහත්තයා මාර වැඩේ නුනේ. මං ඇයි අපි ඩොලර් තියාන හිටියා ඇව්වේ නැහැ. ඩොලර් එක බැහැලානේ මාර විදියට. මං කිව්වා ඒක තමයි ඔයාලා වැරදි මාර්ගයක ගිහිල්ලා තියෙන්නේ. වැරදි උපදේශ පිළිපදලා තියෙන්නේ. ඒ වෙලාවේ ලංකාවට ඩොලර් එව්වා නම් එක පැත්තකින් ජාතික යුතුයකමක් ඉතු වෙනවා. අනිත් පැත්තෙන් තමන්ගේ ආර්ථිකය ශක්තිමත් වෙනවා. මන්ත්‍රීතුමා අපතේ කාලය අවසానයි. මට විනාඩි දෙකක් දෙන්න. විනාඩි දෙකක් දෙන්න පුළුවන් කමක් නැහැ මන්ත්‍රීතුමා. කාගෙන් හරි කරන් දෙන්නේ මම. අවසන් කරනවා ගරු මන්ත්‍රීතුමනි. අවසන් කරන්න. ඒ නිසා මේකට වෛර කරන්නේ නැතුව, ක්‍රෝධ කරන්නේ නැතුව, කුහක වෙන්නේ නැතුව. මම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට වැඩියෙන් ආදරේ පුජ්‍යලේ. හැබැයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මේ ප්‍රශ්න එනකොට, ඒ ප්‍රශ්න දාලා විපක්ෂයට යනකොට මං කිව්වා බෑ අපි ප්‍රශ්නත් එක්ක ඉන්න ඕන. මේ ප්‍රශ්න වලින් ජනතාව මුදව ගන්නකොට ඉන්න ඕනේ. ඒ නිසා මම ඒ වෙලාවේ ගත්ත වැරදි තීන්දුවක් එහෙම නැත්නම් ජනතාවගේ අප්‍රසාදයකට ලක් වුණා. මං කිව්වා මම මාස 6ක් යනකොට මේ අප්‍රසාදේ නෙමෙයි මේ ගත්ත තීන්දුව නිවැරදි කියලා අනිවාර්යයෙන්ම මට කියන්න පුළුවන් වෙනවා. අදත් මං කියනවා ඒ ගත්ත තීන්දුව ආණ්ඩුව අරාජික වෙන්න දෙන්නේ නැතුව ආණ්ඩුව ශක්තිමත් කරන්න ගත්ත තීන්දුව අදත් නිවැරදි. දැන් රට ඉදිරියට යනවා. ඒ කාර්යයට අපි ඉදිරියට කැපෙනවා කියන එක මතක් කරන බොහොම ස්තුතියි. මීළඟට ගරු රවුෆ් හකීම් මැතිතුමා. ඔබතුමාට විනාඩි 14ක් තියෙනවා. 12ක්. sorry. කප්පාදු කරන්න ඉතින් අපි IMF එකට වඩා දරුණුයි ඔබතුමා. 12යි. Honorable Presiding Member, may I begin my speech by wishing this country some prosperity, at least with the advent of this holy month of Ramadan, which has started from today. And today happens to be a Friday, and all of us have got to rush to our Jummah prayers as well. This IMF program, Mr. Presiding Member, is the 17th program that this country is entering into. Previously, 16 times we have gone for either an extended fund facility or a structural adjustment program of the IMF. Having been 16 times earlier engaged with the IMF, this exercise of being in this merry-go-round of going for reforms, thereafter again regressing from the reforms, then once again running in a crisis situation back to the IMF asking for their facilities, has been as I said, a merry-go-round. Now we are once again finally with this 17th attempt, will we succeed?
is a question. Now, we have always been involved in some cosmetic compliance and have, whenever crisis abates, we have been used to going back to business as usual. Now, we cannot afford to do this, regressing from our undertakings anymore. We have gone to the rock bottom. A country had been declared bankrupt. So with such an ignominy, we cannot afford once again to regress from the reform path that we have set ourselves. Way back in September, the staff level agreement was reached. From the staff level agreement up to the board approval, there had been 200 days within which we could have done many things. I even fault the IMF for not doing enough to bring substantial pressure to achieve more than what we have achieved up to now. Whatever that government has chosen to do with their discredited majority in parliament, with an experienced politician as the prime minister, or rather as the president, we had managed to use the jackboots of our armed forces and the police to prevent agitations, demonstrations, thwart strikes, and have managed to heap more hardship on the working population in this country. With a 100,000 threshold for taxable income, we have broadened our tax net that we say. But the IMF program speaks about wealth tax, property tax, all of which we are now putting off for 225 and beyond. Right? So we are leaving the rich class out of this and giving them some more breathing space. Now, this is what is being contested by the working population in this country. Now, we must remember that this governance diagnostic exercise that the IMF is trying to undertake for the first time in an Asian country is a very ambitious initiative. But are we prepared to be truthfully engaging in this exercise? Now, the president gave us an undertaking that he is going to bring the new anti-corruption legislation very soon to Parliament. Anti-corruption legislation alone won't do, but that legislation must have provision for non-conviction based property seizure arrangements. Otherwise, if we go to the courts and try to get warrants or to have accounts of all the monies that have been stacked away outside the country, it's not going to happen. So now what have we done? There was one of the senior executives of the Sri Lankan Airlines who was convicted in a British court. Then we had one of our diplomats in United States. He was convicted for a similar offense. Right? Have we at least filed any action in our local courts? No. So what are we talking about? Anti-corruption initiatives in the country. So therefore, there's much to be done. Now today, the papers say, now we have lined up various state-owned enterprises to be sold. A restructuring unit under the Ministry of Finance have been set up.
Sri Lankan Airlines, including Sri Lankan Catering Limited. Honorable Minister is here. So now Sri Lankan Airlines, Sri Lankan Catering, of course, might fetch something, but Sri Lankan Airlines may not fetch even 50 cents on a dollar. The way our airline has been run down, right? But better late than never, right? Let us make sure that at least our landing rights to important destinations are protected. At least let us make sure that our expatriate population, who are sending dollars to this country, have proper connections to Colombo and the capitals where they're working in the Middle East and beyond. Let us ensure that those destinations from which large numbers of tourists are coming to this country is intact, and then give it over to somebody to run this. Better late than never, but only thing is we cannot expect much, not even 50 cents on a dollar, as I told you. Honorable Minister is much aware of this. Of course, he's trying to do various things, but I'm told that whatever little reform that he did, now the Batticaloa runway, they say now it's the license to land international flights is to be cancelled by Civil Aviation Authority. So our domestic airports are in a mess, and we have Mattala Airport, another ambitious project, which is a virtual white elephant. Hamandata Port has not been used to its potential. So we have such difficulties that we are facing. Then we have Sri Lanka Telecom and Sri Lanka Insurance Corporation. Then we have Hotel Developers Lanka Limited. Then we have the Hyatt Regency, Litrogas Limited, Litrogas Terminals, and Lanka Hospitals. There was much a hullabaloo in this chamber a day or two ago about the cabinet decision to list, or rather the decision to sell telecom shares and Lanka Hospital shares, right? In my opinion, IMF should have insisted all of this be done before they take the board decision. That is, I'll go as far as that. I don't subscribe to the view some in this side of the aisle talks about in this house about why sell the profitable ones. Those are the low-hanging fruit. Those are the ones that we can easily sell right away. Let us sell the Atlas Bridge. At least create some primary balance in our books. So this is what is necessary for us to do. Let us not regress from the reform path once again. 16 times we have pulled wool over the eyes of the IMF. IMF also must be faulted for not putting enough pressure. They should have put substantial pressure to do much more than what has already been done. That is my opinion. Now the Central Bank Act, a new act, right? That's again pulling wool over the eyes of the IMF, in my opinion. Political interference is to be abolished in the running of the affairs of the central bank. Various people have already looked at the new act. What is the new act going to do? Now we are going to pack the two important decision-making bodies. Instead of the monetary board, they are to create two different entities, one governing board and the other. Yes. So let us see that we have a situation where the Minister of Finance recommends the governor and the other members of the governing board as well as the monetary policy board. Now, the finance minister recommends to the president. So see the current situation. Ranil Wickremesinghe recommends to Ranil Wickremesinghe. So is that independence? So finance minister is Ranil Wickremesinghe. The president is Ranil Wickremesinghe. So Ranil Wickremesinghe recommends to Ranil Wickremesinghe.
And Ranil Wickremesinghe puts it on to the Constitutional Council, which is again having a majority of the discredited government benches being there. So that's again a foregone conclusion. Those names get approved. Then finally, we have another setup where political manipulation of the central bank could take place. Right? There are various other matters which I would like to deal with it when the bill comes to this House. I think the opposition must move some amendments to make sure that this exercise of bringing in a new Central Bank Act will not end up. Because, I mean, to the credit of the President, Honorable Ranil Wickremesinghe, I must say, 2 previous occasions when he wanted to introduce a new Central Bank Act was also during his tenure. Other governments didn't even care because they wanted to control the central bank. But he did twice earlier, once in 2004 and subsequently once again in 2016. This attempt was made, but then it didn't come to fruition because by the time we got it past the cabinet, elections were announced. So having said that, Mr. Presiding Member, let us make sure that at least now, let us not regress from the reform path that we have now been set by the IMF. And IMF too must take some responsibility for not use their bargaining power before the board decision is taken to see that more of the assets are sold and that things are made much easier for the people of this country rather than taxing the poor people, the working class in this country, and allowing the capitalists to get away from their obligations. Thank you. Thank you, Honorable Member. Milagata Garu Nimal Siripal Silla Matuma. සාරුඩ සම්ප්‍රතුමනි අන්තර්ජාතික මූල්‍ය අරමුදල මගින් ලබා දෙන ලද සහාය හා ඒ ගිවිසුම පිළිබඳව මෙම ගරු සභාවේ පවත්වන විවාදයට සහභාගී වීමට ලැබීම ගැන මම ඉතාම සතුටු වෙනවා. විශේෂයෙන්ම මම ස්තුතිවන්ත වෙනවා විපක්ෂයේ අපේ රවුෆ් හකීම් මැතිතුමාටත් ඒ වගේම කබීර් හෂීම් මැතිතුමාටත් මේ ප්‍රශ්නය පිළිබඳව ඉතාම යථාර්ථවාදී ලෙස මේ ප්‍රශ්නය පිළිබඳව ඔවුන් විසින් ඉදිරිපත් කරන ලද අදහස් පිළිබඳව. ඒ වගේ මම ඊයේ අහගෙන හිටියා සමහර විපක්ෂයේ මන්ත්‍රීවරුන් මේ පිළිබඳව ගැඹුරින් කල්පනා කරන්නේ නැතුව කෙටි දේශපාලන අරමුණු සඳහා ඔවුන් හිතනවා දැන් IMF ගිවිසුම අත්සන් කරපු නිසා මේකෙන් ජනතාවට ඇතිවෙන පීඩනය නිසා ඒ උඩින් ඒ අයට බලයට එන්න පුළුවන් වෙයි කියලා. සමහර අය සූටුත් මහගෙන ඉන්නවා. අද මං හිතනවා විපක්ෂයේ මන්ත්‍රීවරුන් පවා මේ පටු චේතනාවෙන් ඉවත් වෙලා දේශපාලනය කරන්න අපිට රටක් තියෙන්න ඕනේ. අපේ ආර්ථිකය සකස් වෙන්න ඕනේ. ආර්ථික වශයෙන් විනාශ වුණු රටක දේශපාලනය කරන්න පුළුවන් කමක් නැහැ. එහෙම කල්පනා කරලා පළමුව රට දෙවනුව පක්ෂය හා දේශපාලනය කියන අදහස තමන්ගේ හදවතේ රඳවා ගැනීම තමයි අපට අවශ්‍ය වෙන්නේ. විශේෂයෙන්ම රවුෆ් හකීම් මැතිතුමත් කිව්වා මීට පෙර අන්තර්ජාතික මූල්‍ය අරමුදල මගින් අප වෙත පනවන ලද කොන්දේසි හා වගකීම් පිළිබඳව නිසි අධීක්ෂණයක් IMF එකෙන් කරේ නැහැ කිය. ඇත්ත වශයෙන්ම IMF එකෙන් කරන්න ඕන අපිත් පිළිගන්නවා. නමුත් ඊට වඩා වගකීමක් අපට තියෙනවා ඒ කොන්දේසි වලට අනුව ස්වයං වශයෙන් අපිම කල්පනා කරලා ඒ කටයුතු ඉටිකිරීමේ වගකීම රජයට පැවරෙන බව ප්‍රකාශ කරන්න කැමතියි. විශේෂයෙන්ම මෙහෙම කරන්න පුළුවන් වෙන්නේ කාටද? පටු දේශපාලන මතිමතාන්තර ඔළුවේ තියාගෙන මිනිස්සු මැරිලා හරි මිනිස්සු හාමතෙන් මැරුණයින් පස්සේ හරි අපිට බලයට පත් වෙන්න ඕන කියලා
කල්පනා කරන එක මේ දේශපාලනය කරන්න බෑ. මේ IMF ක්‍රියාවලිය කරගෙන යන්න පුළුවන් කමක් නෑ. ඒ වගේම ගරු සභාපතිතුමනි විපක්ෂයේ මන්ත්‍රීවරුන් කියා සිටියා සමහර අය මේ IMF එකට මීට කලින් නොගිය එක වරද්දක් කියලා. ඒක අපි පිළිගන්නවා. අපි කැබිනට් මණ්ඩලය තුල IMF එකට යන්න ඕන කියලා අවුරුදු ගානකට ඉස්සෙල්ලා කිව්වා. නමුත් ඒකට ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ රජේ සමහර ඇමතිවරු කැමති වුණේ නැහැ. ඒගොල්ලෝ දැන් ඉන්නේ විපක්ෂයේ. ඒගොල්ලෝ ඉන්නවා විපක්ෂයේ කීප දෙනෙක්. ඒ තමයි කැබිනට් මණ්ඩලේ කෑකෝ ගහලා කිව්වේ IMF යනවා නම් අපි අයින් වෙනවා. ඔව් ඔක්කොම නෙවෙයි. කීප දෙනෙක්. දැන් නෑ ඔබතුමාලා නෑ ඔබතුමාලා නෑ. හැබැයි එතුමන්ලා එක මුක්කු ගහගෙන ඉන්නවා. අපි නැති කිව්ව නෑ කියලා කිව්වට. එතුමන්ලා මුක්කු ගහලා ඉන්නවා. තොප්පිය හරනම් දාගන්න. ඉතින් ඒ නිසා ගරු සභාපතිතුමනි මෙන්න මෙවැනි දෙබිඩි ප්‍රතිපත්තියක් මොකක්ද ඒකේ ප්‍රතිඵලය වුණේ? ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට විශාල ඡන්ද සංඛ්‍යාවක් අරගෙන ලබාගත් ජයග්‍රහණය දාලා යන්න වුණා. නියම වෙලාවට IMF ගියා නම් පාරේ පෝලිං නෑ, තෙල් හිගයක් නෑ, ගෑස් හිගයක් නෑ. ඉතින් ඒකට බැට කෑවා. ඒකට නිසි තීරණ නොගත්ත නිසා තමයි එවැනි තත්ත්වයක් ඇති වුණේ. ඊට පස්සේ රනිල් වික්‍රමසිංහ මැතිතුමා එක ඡන්දයක් තියාගෙන අපේ විපක්ෂ නායකතුමා කියපු එක හරි. එතුමා කිව්වනේ එතුමට වාසනාව තිබුණා කියලා. මේ රටේ ජනාධිපති වෙන්න. ඉතින් අවාසනාවට ඉතින් අපිට අපි මොනවා කරන්නද? එතුමාටත් අපි වාසනාව පාදලා දෙන්න මම පැය 3ක් තිස්සේ එතුමාගේ කාර්යාලයට ගිහිලා කිව්වා අනේ ඔබතුමා මේ අගමැතිකම බාර ගන්න. එදා අගමැතිකම බාරගෙන හිටිය නම් අද ජනාධිපති. ඉතින් අපිට අර වාසනාව අපිට අමුතුවෙන් දෙන්න පුළුවන් කමක් නැහැ. හැබැයි රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ වාසනාව විතරක් නෙවෙයි මේක. මේ රටේ වාසනාවට තමයි රනිල් වික්‍රමසිංහ මැතිතුමා ජනාධිපති වුණේ. ඒ නිසා තමයි අපිට මේ IMF එකත් එක්ක ගනුදෙනු කරන්න පුළුවන් වුණේ. මොකද IMF එක ගනුදෙනු කරනවා නම් පටු දේශපාලන වාසි තකාගෙන වැඩ කටයුතු කරන නායකයෙකුට IMF එකත් එක්ක ගනුදෙනු කරන්න පුළුවන් කමක් නැහැ. එතුමා ඉතා පැහැදිලිව කිව්වා මට ඕන රට කොට දාන්න. මගේ දේශපාලන ගමන ගැන මං කල්පනා කරන්නේ නැහැ. මගේ පක්ෂය ගැන කල්පනා කරන්නේ නැහැ. මම ජනප්‍රිය නොවන තීන්දුව ගන්නවා. එතුමා ජනප්‍රිය නොවන තීන්දුව ගත්තා. අපි එතුමාට සහයෝගී දුන්නා ඒවට. ඇයි අපිට වෙන විකල්පයක් නැහැ මේ රටට. එතුමා ඇහුවා විපක්ෂයෙන් කියන්න තියෙන විකල්පය මොකද්ද කියලා IMF එකට යන්නේ නැතුව. ඒ නිසා එතුමා ගත්ත ගමන් මඟ හරි සභාපතිතුමනි. දැන් මම අපේ හරිනි අමරසූරිය මැතිණියගේ කතාව අහගෙන හිටියා. එතුමිය කිව්වා ආර්ථිකය හදන්න ඉස්සෙල්ලා ප්‍රජාතන්ත්‍රවාදී හදන්න ඕන. බුදුහාමුදුරුවෝ කිව්වේ ඉස්සර වෙලා බඩගින්නේ ඉන්න මිනිසෙක් ඉන්නවා නම් එයාට කෑම ටික දෙන්න. බඩ පුරවන්න ඊට පස්සේ බණ දේශනා කරන්න කියලා. අපි දන්නවනේ ජනතා විමුක්ති පෙරමුණ ප්‍රජාතන්ත්‍රවාදයට මුල් තැන දුන්න හැටි. ඡන්දේ දාන්න ගිය මිනිස්සු වෙඩි තිබ්බා, මැරුවා, ගෙවල් ගිනි තිබ්බා. ඉතින් මෙවැනි අතීතයක් අපි සතුටු වෙනවා. හරිනි මැතිණියවත් ඇවිල්ලා මේ JVP එක ටිකක් රිෆෝම් කරලා ගනී කියලා. ප්‍රතිසංස්කරණය කළා මේ ප්‍රජාතන්ත්‍රවාදයේ අගය ප්‍රචණ්ඩත්වය අයින් කළා ඒ පක්ෂය හදලා ගන්නවා නම් හොඳයි. මේ රටට දේශපාලන පක්ෂ තියෙන්න ඕනේ. විවිධ මතිමතාන්තර අපි ඉදිරිපත් කරන්න ඕනේ. අපි JVP එකේ මතයක එක නුනත්
එවැනි පක්ෂ පැවතෙන්න ඕන මේ රටේ. හැබැයි ප්‍රජාතන්ත්‍රවාදී ප්‍රවාහයට වුන් පැමිණෙන්ට ඕන. ඒ වගේම ගරු සභාපතිතුමනි විශේෂයෙන්ම කබීර් හෂීම් මැතිතුමා තමන්ගේ කතාවේදී විශේෂයෙන්ම කිව්වා මම එකඟ වෙනවා ඒත් එක්ක. මේ IMF ණය ගත්තට මදි. ඒ ලැබුණට මදි. මෙය පවත්වාගෙන යාම සඳහා අවශ්‍ය නිසි යාන්ත්‍රණයක් අපි සකස් කරන්නට ඕන. නිසි ක්‍රියාමාර්ගයන්ට අපි එළඹෙන්නට ඕන. විශේෂයෙන්ම ඊයේ මම දැක්ක ප්‍රසිද්ධියේ මම දැක්ක ඊයේ ලෝක බැංකුවේ නියෝජිතයින් සමග අපි සාකච්ඡා කරා. ඒ අවස්ථාවේදී හර්ෂ සිල්වා මැතිතුමා ඉතාම අගන ආර්ථික කරුණු රාශියක් පිළිබඳව ලෝක බැංකුවෙන් ආධාර ලබා ගැනීමේදී රජයේ මගින් ගත යුතු පියවර ලෝක බැංකුව මගින් ගත යුතු පියවර පිළිබඳව හොඳ විවරණයක් කරා. අපි වාගේ කරනවා. මොකද ජනාධිපතිතුමා මේ තනි ගමනක් යන පුද්ගලයෙක් නෙවෙයි. එතුමා කවුරුත් එකතු කරගෙන කාගෙත් අදහස් අරගෙන මේ ගමන මේ දුෂ්කර ගමන වැල් පාලමේ යන ගමන යන්නට එතුමා සූදානම් වෙලා ඉන්නවා. ඒක නිසා එතුමගේ කකුලෙන් අදින්න යන්න එපා කවුරුත්. එතුමාට අපි ඒ සහයෝගය ලබා දෙමු. විශේෂයෙන්ම අපි කියන්නට ඕන දැන් මේ දූෂණ විරෝධී පනත පිළිබඳව කිව්වා. ඒක අපි ගේනවා. දැන් එදා විපක්ෂ නායකතුමා ඇහුවා කවද්ද ගේන්නේ මේ IMF ගිවිසුම ඉදිරිපත් කරනවද පාර්ලිමේන්තුව? අනිත් පහෝදා ඉදිරිපත් කරන්නේ සභාපතිතුමනි මේ අපිට හංගන්න වමනාවක් නැහැ. අපේ අධිකරණ ඇමතිවරයා ඒ පනත සකස් කරලා ඒ පනත ඉදිරිපත් කරනවා. දැන් අපේ රවුෆ් හකීම් මැතිතුමා කියපු සංශෝධන තියෙනවා නම් ඒ සංශෝධනයේ පනතට ගෙනල්ලා ඒ පනත ශක්තිමත් කරන්න. ඒක තමයි අපිට කළ යුතු වෙන්නේ. අපට කළ හැකි වෙන්නේ අපි ඒ ගැන කිසිම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ බව ප්‍රකාශ කරන්නට ඕන. ඊළඟට හරිනි මැතිනිය කියා සිටියා ජනාධිපතිතුමාට මැන්ඩේට් එකක් නැහැ කියලා. එතකොට ජනතා විමුක්ති පෙරමුණද මැන්ඩේට් එක තියෙන්නේ. මේ රටේ ජනතාව අපේ රටේ ව්‍යවස්ථාවක් සකස් කරලා තියෙන සභාපතිතුමනි. ඒ ව්‍යවස්ථාව අනුව ජනාධිපතිවරයෙක් මිය ගියොත් හෝ ජනාධිපතිවරයෙක් අස්වෙලා ගියොත් ඊළඟට ජනාධිපතිවරයා පත් කරගන්නා ක්‍රමවේදය කියලා තියෙනවා. ඒ ක්‍රමවේදය අනුව මේ සභාවේ මන්ත්‍රීවරු 134 දෙනෙක්ගේ ආශිර්වාදයෙන් තමයි එතුමා ජනාධිපතිවරයා බවට පත් වුණේ. ඒක තමයි මැන්ඩේට් එක. ඒක තමයි මැන්ඩේට් එක. මේ ඔක්කොටම මැන්ඩේට් එක ලැබුණා පාර්ලිමේන්තුවට එන්න. එහෙමනම් ඒ ක්‍රියාවලිය තුලින් තමයි එතුමා පත් වුනේ. නිසා එතුමාට මැන්ඩේට් එකක් නැහැ කියන්න බෑ. අනිත් එක අපිට ඕන විදිහට මැන්ඩේට් වෙනස් කරන්න බෑ. මේ පාර්ලිමේන්තුවේ ඉන්න മന്ത്രിවරුන්ට මැන්ඩේට් එක දීලා තියෙන අවුරුදු 5කට. ජනාධිපතිතුමාට එතුමාගේ දුරකාරයට. අනිත් එක මේ ජනාධිපතිතුමාට කලින් ජනාධිපති පද මැතිවරණයක් ඉල්ලන්න බෑ. අවුරුදු ඒ සම්පූර්ණ කාලය යන්න ඕන. එහෙම තමයි අපේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ තියෙන සභාපතිතුමනි. ඉතින් ඒ නිසා ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව කියන්නේ මේ රටේ නීතිය. ඉතින් ඒක වෙනස් කරන්න පුළුවන් කමක් නැති බව ජනතා විමුක්ති පෙරමුණ දැනගන්නට ඕන. එසේම ජාතික සම්පත් විකුණනවලු. දැන් ගරු සභාපතිතුමනි මේවා ඉතාම ආකර්ශනීය සටන් පාඨ. හැබැයි මේ සටන් පාඨ වලට රැවටෙන මිනිස්සු දැන් මේ රටේ නෑ. අද ශ්‍රී ලංකන් ගුවන් සේවාව ගැන කිව්වා. ශ්‍රී ලංකා ගුවන් සේවය ප්‍රතිවිරුද්ධ කිරීම සඳහා අවශ්‍ය කටයුතු කරගෙන යනවා. ඒ සඳහා දැන් අපි ලසාඩ් ඒ අය සමග එකතු වෙලා ඒ ජාත්‍යන්තර වශයෙන් අපට වැඩිම ආකර්ෂණයක් ලබා ගන්න පුළුවන් වන විදිහට මොන ආකාරයෙන් මේ එක්ස්ප්‍රෙෂන් ඔෆ් ඉන්ට්‍රෙස්ට්
කැමැත්ත ප්‍රකාශ කිරීම අභිලාෂය ප්‍රකාශ කිරීම සකස් කළ යුතුද කියන කාරණය පිළිබඳව හෙට අනිද්දාම අපිට මඟ පෙන්වීමක් කරනවා. ඒවා අපිට ඕන විදිහට තනියෙන් කරන්න පුළුවන් කමක් නැහැ. මේ පිළිබඳ ජාත්‍යන්තර විශේෂඥයන්ගේ උපදෙස් ලබාගෙන අපි ශ්‍රී ලංකන් එයාලයින් සමාගම අපිට ප්‍රතිවගත කිරීමේ ක්‍රියාවලිය අපි කරනවා. විශේෂයෙන්ම හුඟක් අය කියනවා දැන් මේ සෞෆකී මැතිතුමා කිව්වා ඩොලර් එකක්වත් වටින්නේ නැහැ කියලා. එතුමා මේ විෂය ගැන නොදැනගෙනයි මේ කියන්නේ. කේටරින් සමාගමේ වටිනාකමක් තියෙනවා. ඒ වගේම ග්‍රවුන්ඩ් හැන්ඩලින් භූමි සේවා ඉතාමත් වටිනවා. අඩු ගානේ භූමි සේවාවන් සඳහා ඩොලර් බිලියන 500කට වැඩි ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඩොලර් බිලියන 500කට වැඩි ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඒ නිසා අපිට මේ ශ්‍රී ලංකන් එයාලයින්ස් වල තියෙන ණය ප්‍රමාණය ඩොලර් බිලියන 1.2ක්. එයින් සෑහෙන කොටසක් අපිට මේ ප්‍රතිව්‍යුහගත කිරීම තුලින් ගෙවා දාන්න පුළුවන්. ඉතුරු එක අනිවාර්යයෙන්ම භාණ්ඩාගාරයට බාර ගන්න වෙනවා. නැත්නම් අපිට හැමදාම හැම අවුරුද්දෙම මම විශේෂ ඇමතිවරයා වශයෙන් ශ්‍රී ලංකන් එයාලයින් සමාගම ප්‍රතිව්‍යුහගත කිරීමේදී මගේ පළවෙනි ප්‍රමුඛතාවය තමයි ගරු සභාපතිතුමනි මෙහි ඉන්න සේවක පිරිසේ සුරක්ෂිතතාවය ආරක්ෂා කිරීම. මං කියලා තියෙන අනිවාර්යයෙන්ම කිව්වා කවුරු ගතත් කමක් නැහැ මේ සේවකයන් ඉවත් නොකර ඒ සඳහා ඔවුන්ගේ සේවක සුරක්ෂිතතාවය අනිවාර්යයෙන්ම තහවුරු කරන්න ඕන කියලා. ඔබතුමාට තව කාලෙ විනාඩි දෙකක් තියෙනවා. ඒ නිසා අපිට අපි විශ්වාස කරනවා මේ යන ගමන හරි. රජයට බිස්නස් කරන්න බෑ. දැන් ලෝකේ චීනේත් ආණ්ඩුව බිස්නස් කරන්නේ සමාගම් වලට දීලා තියෙන්නේ වෙනම. රුසියාවේ කරන්නෙත් නෑ. වෙනිසුලාවේ කරන්නෙත් නෑ. ඉතින් තාම අපේ සමහර අය පැරණි දේවල් වල එල්බගෙන හිතනවා මේවා ආණ්ඩුවෙන් කරන්න ඕනි. ඒ නිසා අද අපිට පෙන්නලා දීලා තියෙනවා පෞද්ගලික අංශය තුලින් ඒ අය එක්ක එන සහසම්මතාවයන් තුලින් අපිට මේ ආයතන වලින් වැඩි ආදායමක් රජයට සහ ජනතාවට ලබා ගැනීම සඳහා අපිට ඒ ක්‍රමවේදයට අපි අනිවාර්යයෙන්ම අනුගත වීලා රජයට තියෙන බර අඩු කරගත්තොත් අපිට මේ ගමන සාර්ථක කරගන්න පුළුවන්. ඒ බව ප්‍රකාශ කරමින් මගේ කතාව අවසන් කරනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි ඔබතුමාට. මීළඟට ගරු අනුර ප්‍රියදාස යාප්ප මන්ත්‍රීතුමා ඔබතුමාට තිබෙනවා විනාඩි 8ක කාලයක්. මූලාසනාරූඪ මන්ත්‍රීතුමනි අද අපිට වෙලා තියෙන්නේ අපි ගමන් කරන මෝටර් රථය මහ කැලෑවක් මැද්දේ ටයර් 4ම හුලං ගියා වගේ වැඩක්. ඒ කියන්නේ අපිට එළියට එන්නත් බෑ. කිසිම තැනකින් ආධාරයක් ගන්නත් බෑ. ගමන් කරන්නත් බෑ. අපිට කන්න බොන්න දෙයක්වත් නැහැ. හීතල උහුලන්නත් බැරි තත්ත්වයක තමයි අපි අද ඉන්නේ. මම හිතනවා අද අපි IMF ගැන කතා කරන මේ වතාවේ අවුරුදු 16 වාරයක් අපි මේක අරන් තියෙනවා. හැබැයි අපි අද තමයි මේ ගැන අපි වැඩි කතා කරන්නේ. ඇයි ඒ? වැඩි කතා කරන්නේ මේ රටේ පවතුණු ආණ්ඩු කවුරුවත් රටේ ආර්ථිකයේ දීර්ඝතම වෙනස්කමක් සඳහා වැඩ කටයුතු කරුවේ නැහැ. අද කතා කරන අපේ නිමල් සිරිපාල ඇමතුමත් තමන්ගේ දේශපාලන මතයත් 180ක් විතර අනිත් පැත්ත හැරිලා තියෙන එක ගැන මම සන්තෝෂ වෙනවා. මොකද මම ඔබතුමන්ලා එක්ක කැබිනට් එකේ ඉන්නකොටත් ආර්ථිකයේ ගමන් කරන දිශාව පිළිබඳ මේ දයසිරි ඇමතුමාලාත් දන්නවා මම නිතරම හිටියේ දක්ෂිණාංශික මතයක. මම ඒක කියන්නේ මැලි නෑ. මං ඉන්නේ අදහස් කෙරුවේ නෑ රටක් වෙනස් කරන්න නම් ආර්ථිකය වෙනස් කරන්න ඕන කියලා තමයි මං හිතුවේ. ඒ ගැන මට විවිධ විවේචන තිබුණා ඒ අවස්ථාවල. මං සමහරට තනි මිනිහෙක් වුණා මගේ මතය සම්බන්ධව. මං කිසි දවසක මං කොයි පැත්තේ හිටියත් මගේ මතය මම වෙනස් කරුවේ නෑ. මම දන්නවා මේක තමයි වැදගත් මතය කියලා. මම හිතනවා අපේ රටේ රාජ්‍ය අංශය කුඩා වෙන්න ඕන කියලා. සහ විශාල ශක්තිමත් පෞද්ගලික අංශයක් තියෙන්න ඕන කියලා. හැබැයි රාජ්‍ය අංශය කුඩා වෙනවා කියන්නේ පෞද්ගලික අංශය ලොකු වෙනවා කියන්නේ පෞද්ගලික අංශයට ඕන විදිහට වැඩ කරන්න අවස්ථාවක් හදන එක නෙවෙයි. ආණ්ඩුවට පුළුවන් ඒවා කළමනාකරණය කරන්න, නියාමනය කරන්න,
මැදිහත් වෙන්න මේ සම්බන්ධයෙන් ඉඩකඩ ආණ්ඩුවට ඕන වෙලාවක තියාගන්න පුළුවන්. අපිට වෙලා තියෙන ප්‍රධානම ප්‍රශ්නේ තමයි අපිට උනේ අපි හිතුවා නිදහසෙන් පස්සේ අපේ ලොකුම වගකීම තමයි රාජ්‍යංශය පුළුල් කිරීම කියලා. රාජ්‍ය සේවයට අපේ කාලේ එක සැරේ අරගත්ත 50000 60000. හැබැයි අද ඒ අයටත් ඉදිරියක් නැහැ, රටටත් ඉදිරියක් නැහැ. ඒ නිසා මම හිතනවා අවුරුදු 74ක් තිස්සේ අපි ආණ්ඩුවට මොනවත් කෙරුවේ නැහැ කියන එකට මම එකඟ නොවුනත් ආණ්ඩුවේ බොහෝ ක්‍රියාවන් මේ අද රට මේ තත්ත්වයට එන්න හේතු කාරණා වුණා. ඊයේ තමුන්නාන්සලා දන්නවා කෝප් කාරක සභාවේ එක දවස් දෙකක් වාඩි වුණොත් කොයිතරම් දුර්වල කලබඩාකරණයක්ද ඒ ආයතන වල තියෙන්නේ කියලා ඔබට තේරෙනවා. මම මේ දවස් දෙකේ වාඩි වුණා, මට මං ගැන දුක හිතුණා. අපි ගැන දුක හිතුණා. මොකද ඒවා කළමනාකරණය කරන්න කැමති කිසිවෙක් නැහැ. කළමනාකරණය වෙන්නෙත් නැහැ. ඒවා දිහා බලන්නෙත් නැහැ. රටේ බදු මුදල් අපිට බදු මුදල් අය කරන්නෙත් නැහැ. තියෙන ගාන හරි. ඇත්ත වශයෙන්ම රටේ අනාගතය වෙනුවෙන් අපි වැය කරන්න ඕන කරන කළමනාකරණ යන්ත්‍රයක් අපි හදලා නැහැ. අපේ රාජ්‍යයේ ඉහළම ලේකම්වරයාගේ ඉඳලා රාජ්‍ය පරිපාලන සේවයේ ඉඳලා පල්ලෙහාටම අපේ කළමනාකරණය බිඳුවටම කඩා වැටලා තියෙනවා. ඒ නිසා මේ IMF ව්‍යාපෘතිය ලබා ගන්නකොට ආණ්ඩුව උදං ගන්නන්න එපා. මේකේ තියෙනවා කරන්න ඕන දේවල් ගොඩක්. ඒ කරන්න ඕන දේවල් 15කට මේ ආණ්ඩුව එකඟ වෙලා තියෙනවා. ඒ නිසා තමයි මේ විස්තීරණ ණය ක්‍රමයට අපිව ගෙනල්ලා තියෙන්නේ. ඒ නිසා මේ තත්ත්වය අපි තේරුම් අරගෙන අපි සියලු දෙනාගේම එකගතාවය වර්ධනය කරන විදිහට ආණ්ඩුව වැඩ කරන්න වෙනවා මේ කාරණය ක්‍රියාත්මක කරන්න. මම එක උදාහරණයක් කියන්නම්. මගේ කාලය කෙටි නිසා මට වැඩි උදාහරණ ගන්න බෑ. විශේෂයෙන්ම ලංකාවේ පළවෙනි වතාවට IMF එකේ එකඟ වෙලා තියෙනවා මේ ආණ්ඩුව බොරුවට කිව්වට අපි මේ කරන්න කියලා මේ අපූර්වට මේක වාර්තාවේ කියනවා. ඒ කියන්නේ අපේ කරප්ෂන් තත්ත්වය දූෂණ තත්ත්වය අඩු කරන්න ආණ්ඩුව නව නීති සම්පාදනය කරන්න ආණ්ඩුව එකඟ වෙලා තියෙනවා IMF එකත් එක්ක. IMF එක කියනවා කරුණු 15 එකක් ඒක. ඒ කියන්නේ අපේ රට පුරා වැළඳගෙන තියෙන දැවැන්ත දූෂණය අඩු කිරීම සඳහා මෙන්න මෙහෙම තමයි කියන්නේ given governance weaknesses in several state functions and a high level of corruption, a reform agenda should be developed to combat corruption, improve SOE governance, leverage e-government platforms for revenue collection and expenditure management, ensure public sector transparency and strengthen the anti-money laundering, combating the financing of terrorism framework. මෙන්න තත්ත්වය. ඉතින් ඒ නිසා අද අපිට මේක කරන්න වෙලා තියෙන්නේ ඇයි? අපි මේ තත්ත්වය ගැන කල්පනාවක් නැතුව ආණ්ඩුවේ අරමුදල් කිසිම වැඩකට නැති සමහර ව්‍යාපෘති වලට යෙදවීමේ ප්‍රතිඵලය තමයි ඒරා ලැබුණු යම් යම් සන්තෝෂම් පිළිබඳ මුළු රටම දැනගත්ත නිසා තමයි අපිට පුළුවන් වෙලා තියෙන්නේ අද අවශ්‍ය වෙලා තියෙන්නේ අපි මේක කරන්න. මේවා ගැන කතා කරන්න ඕනේ නැහැ. රටක් මම හිතනවා 2019 අපි IMF ප්‍රෝග්‍රෑම් එකට ගියා නම් මෙච්චර ලොකු වගකීමක් අපිට එන්නේ නැහැ. අපේ කර උඩ ගලක් තියලා තියෙන්නේ. ගල උස්සගෙන නැගිටින්න අපිට හයියත්ය ලැබෙන්න මම හිතන්නේ අපි හැමෝම උදව් කරන්න ඕනේ. ඒක තමයි ඇත්ත කතාව. එහෙම නැතුව අපිට මේක කකුලෙන් ඇදලා රට අපිට බිමට පෙරල්ලා ගම්වල ඉන්න ගමේ මිනිස්සුන්ගේ අපේ දන්න අඳුන්න මිනිස්සුන්ගේ ජීවන මට්ටම පහළ හෙලන්න මේ පාර්ලිමේන්තුවට කිසිම උවමනාවක් නැති බව මම මේ අවස්ථාවේ මතක් කරන්න කැමතියි. මම තව එකක් මතක් කරන්න කැමතියි විශේෂයෙන් මේ වාර්තාවේ ඉතාම වැදගත් සාකච්ඡාවක් තියෙනවා මේ සෙන්ට්‍රල් බැංක් ඇක්ට් එක ගැන. අපේ සෙන්ට්‍රල් බැංක් එක අද ආණ්ඩුවේ හොරණාවක් විතරයි දිගින් දිගට. ආණ්ඩුවේ මුදල් අමාත්‍යාංශ ලේකම් මේකේ ගවර්නින් බොඩි එකේ වාඩි වෙනවා. මොනිටරි බෝඩ් එක පත් කරනකොට ඒ හිතවත් අය පත් වෙනවා. කිසිම ඒක ඇතුලේ අපි දැක්කේ නෑ මේ අනාගතවාදී ක්‍රමවේදයක්. සල්ලි අච්චු ගැහුව ඇති වෙනකොට තමුන්නාන්සලා දන්නවා පහුගිය කාලේ ට්‍රිලියන 3ක් අච්චු ගැහුවා. ට්‍රිලියන 3ක් අච්චු ගැහුවා. ඔව් අච්චු ගහලා මා වෙන්න මට පොඩි වෙලාවක් දෙන්න ට්‍රිලියන 3ක් අච්චු ගහලා අපේ උද්දමනය ඉහළට වැඩි කෙරුවා.
හැබැයි ඒ මොනිටරි බෝඩ් එක පත් කරුවේ කවුද? ආණ්ඩුව. ඒ කියන්නේ සෙන්ට්‍රල් බැංකුව තිබුණාට ඒකට කිසිම ස්වාධීන තීන්දුවක් ගන්න බෑ. සෙන්ට්‍රල් බැංකුව ස්වාධීන නොවන තාක්කල් ආණ්ඩුව එක මෙහෙවනවා කියලා මේ වාර්තාවේ කියලා තියෙන නිසා අලුත් මහා බැංකු පනතක් රජය ගේන්න එකඟ වෙලා තියෙනවා. මේක තමයි මේක ඇත්ත කතාව. ඒ නිසා මේ ආණ්ඩුව එකතු වෙලා එකඟ වෙලා තියෙන කරුණු 15කට. කරුණු 15 ඇතුලේ නොයෙකුත් දේවල් තියෙනවා. අපේ ණය ප්‍රමාණය අඩු කරන විදිය, ඊළඟට අපේ ආදායම් වැඩි කරගන්න විදිය, බදු අය කිරීම පිළිබඳ දැන් ගියා මේ 2019 පත් වෙච්ච ආණ්ඩුව 2020 පළවෙනියෙන් කළේ මොකද්ද? බදු අඩු කරපු එක. බදු අඩු කරලා අහිමි කරගත්ත රුපියල් බිලියන 600කට වැඩි. හැබැයි දැන් මොකද කියන්නේ? දැන් මේ සමහර മന്ത്രിවරු උදන් ගන්නකොට මට පුදුම ප්‍රහේලිකාවක් තියෙනවා. මේ කණ්ඩායම කලින් ඔය හිතේ දැන් කොහෙද ඉන්නේ කියලා. දැන් අපි හැමදාම මේ මතේ හිටියා. අපිට තියෙනවා මතයක්. මේ මතය අපි ආණ්ඩුවේද විපක්ෂයේ වුණත් අපි ඉන්නවා. ඒ නිසා මම මතක් කරන්න කැමතියි ගරු මන්ත්‍රීතුමනි, අපිට තියෙනවා දුෂ්කර මාර්ගයක් තෝරගන්න. ඒ දුෂ්කර මාර්ගය තමයි මේ IMF එකත් එක්ක අපි එකතු වෙලා තියෙන මේ ගනුදෙනු. එහෙම නැත්නම් මේ එකඟතාවය. මේක ලේසි වැඩක් නෙවෙයි. උදන් ගණන් එපා. මේකට සියලු දෙනාගේම සහාය අවශ්‍යයි. මේ පැත්තේ අයගේ සහාය අවශ්‍යයි, මේ පැත්තේ අයගේ සහාය අවශ්‍යයි. මොකද අපි පුරුදු වෙලා තියෙන ක්‍රමය අනුව අපිට බොහොම සරල විදියට හැමදේම ආණ්ඩුවේ මුදල් අසීමිතව ගහකින් කැඩෙනවා. ඒක අසීමිතව වියදම් කරන්න අපිට අයිතියක් තියෙනවා. අසීමිතව අපේ පරිභෝජනයට ගන්න අයිතියක් තියෙනවා කියලා අපි හිතුව කාලේ අවසන්. නිසා මම අවසාන වශයෙන් ඔබතුමාට කියන්න කැමතියි මේ වැඩපිළිවෙල සඳහා පෞද්ගලිකව මම නම් සහාය දෙනවා. සහ මේ පිළිබඳ අවශ්‍ය ආකාරයට සහාය ලබා දීමට අපි සූදානම්. මොකද රට වෙනුවෙන් අපි කළ යුතු එකම දේ තමයි හරි දෙයට හරි කියන එකයි, වැරදි දෙයට වැරදි කියන එකයි. බොහොම ස්තුතියි. ස්තුතියි කරු මන්ත්‍රීතුමා. මීළඟට ගරු අරුන්දික පෙනන්ඩු මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 13ක කාලයක් තියෙනවා. මූලාශ්‍රාණ්ඩුවට මන්ත්‍රීතුමනි, මගේ අල්ලපු ආසනයේ මම ගරු කරන අපේ දේශපාලන නායකයෙක් වන අනුරාපා කතාවෙන් පස්සේ මේ කතාව කරන්න ලැබීම මම හිතනවා ඉතාම මම සතුටු වෙනවා. මොකද මම ගරු කරන කෙනෙක්. එතුමාගේ අවසානයේ එතුමා කිව්වා මේ වැඩපිළිවෙලට සහයෝගය දෙනවයි කියලා. ගරු මූලාශ්‍රාණ්ඩුවට මන්ත්‍රීතුමනි, මම නිවාස හා නාගරික සංවර්ධන වෙරළ සංරක්ෂණ රාජ්‍ය අමාත්‍යවරයා හැටියට මම මේ අමාත්‍යංශයේ වැඩබාරගත්තට පස්සේ මම දැකපු එක කාරණා කීපයක් මම මේ සභාවේ මතු කරන්න කැමතියි. අද මේ IMF ණය අරගෙන, එහෙම නැත්නම් IMF ආධාරය අරගෙන අපි නැවත වතාවක් මේ රට යථාවත් කරන්න, හරියාකාරව පවත්වාගෙන යාම සඳහා කටයුතු කරන්න යන අවස්ථාවේදී සමහරක් ආයතන තියෙනවා, රාජ්‍ය අංශයට සමහරක් ආයතන අධිකරු ජනාධිපතිතුමා ඒ ආයතන ප්‍රතිව්‍යුහගත කරන්න නැත්නම් පෞද්ගලික අංශයත් එක්ක සම්බන්ධ කරන්න බලාපොරොත්තු වෙනවා. මේ වෙලාවේදී මතක වෙච්ච තව කාරණාවක් කියන අද අධිකරු ජනාධිපතිතුමාගේ උපන්දිනය. අපි එතුමාට සුබ උපන්දිනයක් කියලා ප්‍රාර්ථනා කරනවා. එතුමාට අද නායකයෙක් හැටියට මම හිතන්නේ මේ රටට හුස්මක් ගන්න පුළුවන් තත්ත්වයක් ඇති කරපු නායකයෙක් හැටියට අපේ ගෞරවයක් තියෙනවා. පෞද්ගලිකව මමත් ඒ වගේ මේ රටේ මහ ජනතාවගේ යම්කිසි සතුටක් තියෙනවා එතුමාගේ මේ ක්‍රියාකලාපේ සම්බන්ධයෙන්. මම නැවත වතාවක් එන්නම් මගේ කතාවට. එකක් හයට් හෝටලේ. ගරු මූලාශ්‍රාණ්ඩුවට මන්ත්‍රීතුමනි, හයට් හෝටලේට අපි වියදම් කරලා තියෙනවා ඩොලර් මිලියන 60ක්. මේ ඩොලර් මිලියන 60 වියදම් කරලා තියෙන්නේ මේ රටේ මහ ජනතාවගේ මුදල්. එකක් EPF එකේ සල්ලි, ලිට්‍රෝ ගෑස් එකේ සල්ලි, ඊළඟට ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් එකේ සල්ලි ඩොලර් මිලියන 60ක් වියදම් කරලා තියෙනවා. දැන් ඩොලර් මිලියන 60ක් වියදම් කරලා දැන් ඔය ගොඩනැගිල්ල අතර තියෙනවා. හයට් නමක් තියෙනවා. එහා පැත්තේ ඇමරිකන් එම්බසි එක. ලංකාවේ තියෙන හොඳම භූමියක් දීලා තියෙන්නේ. දැන් අපි ආයෝජකයෙකුට කතා කරලා මේ ආයෝජන අවස්ථාව සලසන්න කතා කරද්දී සමහරක් ආයෝජකයෝ අහනවා මේ ඩොලර් මිලියන 60ක් කොහෙටද මේක වියදම් වෙලා තියෙන්නේ කියලා. ඒ පිළිබඳව කනගාටුවක් තියෙනවා. ඒ වලට සම්බන්ධ අයට දඩුවම් දෙන්න ඕන. ඒ වලට සම්බන්ධ අයට දඩුවම් දෙන්න ඕන. හැබැයි දැන් මොන ක්‍රමයෙන් හරි ඩොලර් මිලියන 60ක් වියදම් කරලා තියෙනවා.
දැන් එන ආයෝජකයාට මොකක්ද අපි කියන්නේ දැන් මේක ගන්න කියලා කියනවා. දැන් මොනවද ණයක් තියෙනවා ඩොලර් මිලියන තව 35ක ණයක් තියෙනවා ගරු මූලාශ්‍රාන්රුට මන්ත්‍රීතුමනි ඩොලර් මිලියන 35ක්. මොනවාද මේ 35? ඒක බ්‍රේක් ඩවුන් එක ගත්තොත් අපි ආබිට්‍රේෂන් එකකට ගිහිල්ලා තියෙනවා සිංගප්පූරුවේ සර්විස් ප්‍රොවයිඩර් කෙනෙක් එක්කලා තීන්ත ටිකක්වත් ගාලා නැති සර්විස් ප්‍රොවයිඩර් කෙනෙක් සිංගප්පූරුවට ගිහිල්ලා සර්විස් කොන්ට්‍රැක්ට් එකක් වයලේට් කරා කියලා $9.2 million ඉල්ලලා නඩුවක් දාලා තියෙනවා සිංගප්පූරුවේදී. ඒක අපේ නීතිඥවරු ගිහිල්ලා ලැජ්ජයි කියන්නේ 7.2 වලට අඩු කරගෙන තියෙනවා. හරිනම් තිබ්බේ ඒක සතපහක්වත් නොගෙවන්නේ. ඒ $7.2 million දෙන්න තියෙනවා 35 ඇතුලේ. ඊළඟට සෙලාන් බැංකුවට සහ මහජන බැංකුවටත් ඊළඟට කොන්ත්‍රාත්කරුවන්ට ඩොලර් මිලියන 35ක් ගෙවන්න තියෙනවා. දැන් මොකද්ද මේක කරන්න ඕන? දැන් අපේ සමහරක් තැන්වලට ආවහම ආයෝජකෙක් කිව්වහම කියන ඩොලර් මිලියන 100යි 200යි 300යි කියලා මේවට කිව්වම එකෙක්වත් එන්නේ නැහැ. එක පැත්තකින් මේ රට ඩිෆෝල්ට් ස්ටේට් එකකට නම් කරලා තියෙන අවස්ථාවේදී එතරම් ප්‍රශ්නයක් තියෙනවා. එහෙම දෙයක් කවුරුත් එහෙම එන්නේ නැහැ. මොකද්ද අපි කරන්න ඕන? අර ඩොලර් මිලියන 60 වියදම් කරලා තියෙන ඩොලර් මිලියන 60 පැත්තක තියලා අර ණය තියෙන ඩොලර් මිලියන 35 ආයෝජකයන්ගෙන් ගන්න ඕන. අරගෙන කියන්න ඕන ආයෝජකයාට මේක ඉවර කරන්න, මේ ව්‍යාපෘතිය ඉවර කරන්න. මේ ව්‍යාපෘතිය ලාභ ලබන ව්‍යාපෘතියක් බවට පත් කරන්න. හයට් හෝටලේ ලාභ ලබන තත්ත්වයට පත් කරන්න. පත් කරලා මේක ප්‍රොෆිට් ෂෙයාරින්ග් එකක් හැටියට, ප්‍රොෆිට් ෂෙයා එකක් හැටියට හරි ඉක්විඩිටි හැටියට හරි අර ඩොලර් මිලියන 60 අපි ලබා ගන්න කටයුතු කරන්න ඕන. ඒ ඇත් එක්කලා ෂෙයා බේසිස් එකේ. ශ්‍රී ලංකන් ගුවන් සේවයත් එහෙමයි. මම දැක්කම ශ්‍රී ලංකන් ගුවන් සේවයේ මගේ මුළු ජීවිත කාලයම වැඩ කරපු කෙනෙක්. ශ්‍රී ලංකන් ගුවන් සේවය අපි දැක්කා. සමහරක් අය හිතනවා මේ ශ්‍රී ලංකන් ගුවන් සේවය දේශපාලඥයින් ඉවරදින් නෙමෙයි. ශ්‍රී ලංකන් ගුවන් සේවය විනාශ කරේ සමහරක් නිලධාරියෙක් හිටපු. ප්‍රධාන නිලධාරී. අහිංසක සේවකයෝ නෙමෙයි. ගුවන් නියමෝ නෙමෙයි. ගුවන් සේවකයෝ නෙමෙයි. ඉංජිනේරු වංශේ නෙමෙයි. ග්‍රවුන්ඩ් හැන්ඩ්ලින් වල වැඩ කරපු අය නෙමෙයි. කේටරින් වල වැඩ කරපු සේවකයෝ නෙමෙයි. කුඩා වැඩ කරපු එහෙම නැත්නම් අනිකුත් සේවක පිරිස නෙමෙයි. මේක හිටිය හැමදාම දාපු টොප් මැනේජ්මන්ට් එක මේක හොරා ගෑවා. මේ ආණ්ඩු දෙකෙන්ම සිද්ධ වුණා. ආණ්ඩු දෙකෙන් වැඩ කරපු. ඊළඟට මේක එමිරේට්ස් එකත් එක්කලා පෞද්ගලීකරණ ගිවිසුම වෙලාවේදී ඒකෙත් අපේ ඉහළම නායකයෝ හොරා ගෑවා. අද දැන් ලොකුවට කතා කරන සමහර නායිකාවෝ මේකෙන් හොරා ගෑවා. අද ඒවා කතා කරලා වැඩක් නැහැ. නමුත් මේක දැන් මොකද කරන්න තියන්නේ? මේකේ ණය ප්‍රමාණයක් තියෙනවා. මේක අපේ ජාතික ගුවන් සේවය අපිට මේකත් එක්කලා බැඳිච්ච අපේ ලෑන්ඩින් රයිට්ස් වගේ දේවල්. ජාතික ගුවන් සේවයට අයිති වෙලා තියෙන සමහරක් ලෝකයෙන් පිළිගත්ත ඒ ලෑන්ඩින් රයිට්ස් වගේ දේවල් අපිට තියෙනවා. මේක ශ්‍රී ලංකන් ගුවන් සේවය එදා එයාසිලෝන් එක වහලා එයා ලංකාවක පටන් අරගෙන තමයි ශ්‍රී ලංකන් එයාලයින්ස් එකට බවට පත් උනේ. මේක ඉතාමත් වටින දෙයක්. මේක ජාතික ගුවන් සේවය. මේකේ ණය ටික පැත්තකින් තියලා අපි ආයෝජකයෙක් ගෙනල්ලා ඒ ආයෝජකයාට මේක ප්‍රොෆිට් මේකින් එන්ටිටි එකක් බවට පත් කරන්න කියලා එතනින් පස්සේ අපේ ණය ටික අපි ඒ ණය ටික පියවා ගැනීම තමයි කරන්න තියෙන්නේ. හිල්ටන් හෝටලේ තියෙන්නේ මගේ අතේ. දැන් හිල්ටන් හෝටලේ ගත්තාම හිල්ටන් හෝටලේ ලාභ ලබන ආයතනයක්. දැන් සමහරක් විතර කතා කරා මේ ලාභ ලබන ඒවා විකුණන්නේයි කියලා. අද ආයෝජක වැඩියෙන්ම කැමැත්ත දක්වන මේ ව්‍යාපෘති සේවයෙන් වැඩියෙන්ම ඉස්සරහින්ම තියෙන හිල්ටන් හෝටලය. ඇයි? හිල්ටන් හෝටලය ලාභ ලබන ඉතාමත් හොඳට තියෙන එකක්. ඒක කවුරු හරි කැමති ඒක අරගෙන ඒක ප්‍රොෆිට් මේකින් එන්ටිටි එකක් ඉන්න ඒකට ආයෝජනයක් කරලා ඒක ඉස්සරහට ගෙනියන්න කැමති. පළවෙනි වතාවට ගරු සභාපතිතුමා වෘත්තීය සමිති ක්ෂේත්‍රයේ හිටපු කෙනා වෘත්තීය සමිති ශ්‍රී ලංකන් එයාලයින්ස් එකේ වෘත්තීය සමිතියේ මම ප්‍රධාන සංවිධායක අවුරුදු ගණනාවක්. අපි සමහරක් වෙලාවට මේ පෞද්ගලීකරණයට විරුද්ධ වෙච්ච අය. හැබැයි හිල්ටන් හෝටලේ වෘත්තීය සමිතිය ගත්තොත් ඒගොල්ලෝ පෞද්ගලීකරණයට කැමති. මොකද ඒගොල්ලන්ට 105ක් තියෙනවා. ඒගොල්ලෝ කියන්නේ හොඳ කෙනෙකුට දෙන්න. හොඳ කෙනෙකුට දීලා මේක ප්‍රොෆිට් තවත් මේක ලාභ ලබන ආයතනය තවත් ලාභ ලබන ආයතනයක් බවට පත් කළා රටට මුදලක් අරගෙන මේ ආයතනේ පවත්වාගෙන යන්න කියලා. හිල්ටන් හෝටලය අක්කර 7ක් කොළඹ තියෙන හොඳම තැන. ඊළඟට එතන ගත්තාම ටවර්ස් 3ක්
ඉදිකරන්න තිබිච්ච එකේ ටවර්ස් දෙකක තමයි කාමර 380ක් තියෙන්නේ. තව ටවර් එකක් ඉදි කරපුවම තව කාමර 100ක් ඉදි කරන්න පුළුවන්. ඉස්සරහා ස්පෝර්ට්ස් සෙන්ටර් එක දිනවා. මේක පුදුම ඒක කොළඹ දින ආකර්ශනීයම තැන. එතකොට හිල්ටන් හෝටලය අපි කියන්නේ නිකන් අර හිල්ටන් හෝටලේ ණය නෑ. හිල්ටන් හෝටලේ අපි කියන්නේ ඉතාමත් හොඳ මුදලකට. අඩුම ගානේ මම ඒ අධ්‍යක්ෂක මණ්ඩලයත් එක්කලා අපේ තක්සේරු වාර්තාවනුත් එක්කලා අනිත් අයත් එක්කත් සාකච්ඡා කළා. මම කියන්නේ අඩුම ගානේ ඩොලර් මිලියන 135කට හිල්ටන් හෝටලේ ලබා දෙන්න ඕන. ඒ ලබා දීම විතරක් මදි. එතනින් පස්සේ සේවකින්ට දෙන්න ඕන. සේවකින්ට 105ක් අයිති සේවකින්ට ප්‍රතිලාභ ටික ලබා දෙන්න ඕන. ඊළඟට දැන් තියෙන විදිහටම හිල්ටන් හෝටලේ හිල්ටන් මැනේජ්මන්ට් එකත් එක්කලා අපි 111ක් ප්‍රොෆිට් එකෙන් 111ක් අරිනවා හිල්ටන් මැනේජ්මන්ට් එකට හිල්ටන් ඉන්ටර්නැෂනල් එකට. ඒක ඒ විදිහට පවත්වාගෙන යන්න ඕන. මේක මං හිතන්නේ ඒ වගේ දැන් මේ පෞද්ගලීකරණය කියන එක ලොකු බිල් එකක් පාගෙන නැත්නම් එහෙම නැත්නම් අපි මේවා පැත්තකට කරන්නේ නැතුව මේ තුලින් රටට ලාභයක් ලැබෙන විදිහට රට ආදායමක් ලැබෙන විදිහට අපේ මේ ණය ප්‍රශ්න ඉවර කරගන්න පුළුවන් විදිහට මේ ව්‍යාපෘති ගේන්න ඕන. ඉතින් අපි දන්නවා ලංකා හොස්පිටල් එක ගත්තත් එහෙමයි ශ්‍රී ලංකා ටෙලිකොම් එක ගත්තත් එහෙමයි සමහරකට අපිත් හිතනවා මේවා ලාභ ලබනවා නම් ඇයි මේවා ලාභ ලබන ඒවා පෞද්ගලිකරණය කරන්න කියලා. හැබැයි ලාභ ලබන ඒවාට තමයි ආකර්ෂණය වැඩිම. අද ලොකු චෝදනාවක් තිබ්බ මහින්ද රාජපක්ෂ රජයට ශැන්ග්‍රීලා හෝටලේ ඉඩම දුන්නයි කියලා. අද බලන්න ශැන්ග්‍රීලා හෝටලයත් එක්කලා. එතන ශැන්ග්‍රීලා හෝටලය හදුනා, වන් ගෝල්ෆේස් එක හදුනා, ICT හෝටලය හදුනා, සිනමන් ලයිෆ් එක හදුනා. අද ගත්තාම සම්පූර්ණයෙන්ම මුළු ඒ පැත්තම විශාල වශයෙන් ලොකු දියුණුවක් ලැබලා තියෙනවා. දැන් පෝට් සිටි එක ගත්තාම සමහරකයි විශාල වශයෙන් ඒක තමයි අපේ අනාගතය. පෝට් සිටි එක මම හිතන්නේ පහුගිය අවුරුදු 5ක කාලේ මමත් සංචාරක රාජ්‍ය අමාත්‍යවරයා හැටියට හිටියා. ඔබතුමත් හිටියා, මමත් හිටියා ආණ්ඩුවේ. හැබැයි ඒ අවුරුදු 5ේදී පෝට් සිටි එක ගැන කවුරුත් කතා කළේ නෑ. චීන රාජ්‍යයේ ජනාධිපතිතුමා ඇවිල්ලා මුල් කරලා තිබ්බේ. එතකොට ඒක අද එදා ඉඳලා ඒක අඩු ගානේ මාකට් කරා නම් අපි ඕක තමයි කිව්වේ. ව්‍යාපෘති කරපු මත්තල ගුවන්තොටුපළ හැදුවා. හැබැයි මත්තල ගුවන්තොටුපළ අපිට මාකට් කරන්න තිබ්බා. පෝට් සිටි එක අපිට තව මාකට් කරන්න තිබ්බා. පෝට් සිටි එක චීනට අයිති නෑ. පෝට් සිටි එක සම්පූර්ණයෙන්ම අයිති ලංකාවේ රජයට. මේ ලංකාවේ ජනතාවගේ දේපල. එතකොට මේක මාකට් කරලා මේකට ආයෝජකයන් ගෙනල්ලා මේ තුලින් අපේ රටේ ආර්ථිකය ශක්තිමත් කරන වැඩපිළිවෙලට යන්න ඕන. ඒක තමයි අපි සියලු දෙනාම කියන්නේ. සමහරක් වෙලාවට අපි කල්පනා කරනවා කරු සභාපතිතුමනි සමහරක් දේවල් අපි කැමතියි. අපිට සමහරක් වෙලාවට දුකක් තියෙනවා. මම ඊයේ පෙර දැක්ක තුල්ලිරිය පේකර්මාන්ත ශාලාව. සමහරක් ඒවා තිබ්බා රජයේ පවත්වාගෙන ගිහිල්ලා ලාභ ලබන තත්ත්වෙන් පළත් පවත්වාගෙන ගියවා තිබ්බා. හැබැයි මොනෑම හේතුවට සමහරකට අපේ කළමනාකාරීත්ව දුර්වලතාව වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ලෝකයේ අනිකුත් රටවල් වල බලපෑම, ගෝලීය බලපෑම ඒවා නිසා වෙන්න පුළුවන්. සමහරක් රාජ්‍ය ආයතන කඩාන වැටලා තියෙනවා. රාජ්‍ය ප්‍රමාණශාලා කඩාන වැටුණා. විනාඩි ටිකක් තිබෙනවා. ගරුතුමනි ඒවා දැන් අපි දැන් කල්පනා කරන්න ඕන අලුත් විදියට හිතලා ඒවා ඒ විදියට සකස් කරන්න. අපේ ඇඟලුම් ක්ෂේත්‍රය ලෝකයට විශාල වශයෙන් ආදායම් ලබන්න පුළුවන්, ලෝකෙන් ආදායම් ගේන්න පුළුවන් ඇඟලුම් ක්ෂේත්‍රය තව තවත් ශක්තිමත් කරන්න කටයුතු කරන්න ඕන. ගරු සභාපතිතුමනි මම සංචාරක රාජ්‍ය අමාත්‍යවරයා හැටියට මම කිව්වා මේ රටේ දූපත් 60ක් තියෙනවා. එහා පැත්තේ තියෙනවා මාලදිවයින. මාලදිවයින්ට වැඩි ලොකු දූපත් තියෙනවා. බත්තලංගුණ්ඩුව කියන දූපත කල්පිටියේ මාලදිවයින්ට වැඩි ලොකුයි. පුත්තලම ඉඳලා යාපනයේ දක්වා දූපත් 60ක්. මේ දූපත් ටික හරියට කළමනාකරණය කරගෙන මම මගේ යෝජනාවක් තිබ්බා දූපත් සංවර්ධන අධිකාරියක් හදනු කියලා. නමුත් දැන් ඒක මට හම්බෙලා තියෙනවා වෙරළ සංරක්ෂණ දෙපාර්තමේන්තුව හැටියට අඩුම ගානේ මේවා ආයෝජකයන් එක්කලා කතා කරලා ආයෝජකයන් ගෙන්නගෙන රටට යහපතක් ඇති වෙන විදියට මෙච්චර ලස්සන රටක් නෑ සභාපතිතුමනි. මේ සංචාර කර්මාන්තයට දැවැන්ත ශිෂ්ටාචාරයක් තියෙන රටක්. දැවැන්ත ශිෂ්ටාචාරයත් එක්කලා දේශගුණික කලාව තියෙන රටක්. ලෝකේ ලස්සන වෙරළ තියෙන